SL Promo YouTube channel එකට අදත් මගේ යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ Vivo සමාගයෙන් අලුතෙන්ම රිලීස් වුණ Vivo v19 කියන අලුත්ම සුපිරිම ස්මාර්ට්ෆෝන් එක ගැන. අපි වීඩියෝ එකට ගිහිල්ලාම මේ ගැන කතා කරමු. ඉතින් අපි හැමදේටම කලින් මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරගනිමු. මේ විදිහට බොක්ස් එක අන්බොක්ස් කරගත්තාම පොඩි පැකේජ් එකකට බලා ගන්න පුළුවන් මේ බොක්ස් එක ඇතුලේ. අපි බලමු මේ බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේ විදිහට පැකේජස් දෙකක් තියෙනවා තව. ඒකේ අපිට SIM reject tool එකයි paperworks අපි බලා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් එකේ අපිට ලැබිලා තියෙන USB type C cable එක අපිට බලා ගන්න පුළුවන්. USB type C. ඊට පස්සේ අපේ device එක අපිට බලා ගන්න පුළුවන් මේ box එකේ. අපේ device එක පැත්තකින් තියාගමු. ආයෙත් අපිට මේ box එකේ ලැබිලා තියෙනවා අපිට මේ Vivo branded charging wall adapter එකක්. ඒ වගේම අපිට මේ ස්මාර්ට්ෆෝන් එකට hands free දෙකකුත් ලැබෙනවා. මේක නම් සුපිරිම quality එක hands free දෙකක්. අපිට මේක ප්ලාස්ටික් බොක්ස් එක තමයි දාලා එවලා තියෙන්නේ. ඉතින් අන්බොක්සින් එකෙන් පස්සේ මේ ස්මාර්ට්ෆෝන් එකේ බොඩි එක ගැන කතා කරනවා නම් මේකේ ෆ්‍රන්ට් එක සහ බෑක් එක දෙකම නිර්මාණය කරලා තින්නේ ග්ලාස් වලින්. ඒ වගේම මේකේ ෆ්‍රේම් එක ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනවා නම් මේකට තියෙන්නේ අඟල් 6.4ක සුපර් ඇමොලෙඩ් ස්ක්‍රීන් එකක්. ඒ වගේම මේකේ රෙසොලූෂන් එක වෙන්නේ 1080යි 2400යි පික්සල්ස් විදියට. ඒ කියන්නේ full HD plus display එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ fingerprint sensor එක තියෙන්නේ මේ display එකේමයි. මේකේ run වෙන්නේ Android 10 එක Fun Touch OS 10.0 කියන version එක. ඒ වගේම තමයි මේකේ CPU එක වෙන්නේ Qualcomm Snapdragon 712 කියන 10 nanometer octa-core CPU එක. ඒ වගේම මේකේ GPU එක වෙන්නේ Adreno 616 කියන GPU එක. මේකේ back camera setup එක ගැන කතා කරනවා නම් මේකේ තියෙන්නේ quad camera setup එක. මේකේ main sensor එක විදියට 48 megapixel lens එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ වගේම 8 megapixel ultra wide lens එකක්, 2 megapixel macro lens එකක් හා 2 megapixel depth sensor එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට back camera setup එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ camera setup එකෙන් අපිට 4K වීඩියෝ කරන්න පුළුවන්. මේක selfie camera එක ගැන කතා කරනවා නම් මේකේ තියෙන dual selfie camera එක. main sensor එක 32 megapixel විදිහටත් 8 MP depth sensor එකක් විදිහටත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ fingerprint එක mount කරලා තින්නේ display එක යට. ඒ කියන්නේ under display fingerprint එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙන්නේ. මේකට 4500 mAh බැටරි එකක් තියෙනවා. 33 watt fast charging support කරන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අපිට 8GB RAM එකක් එක්ක 128GB storage එකක් හෝ 256 storage එකක් එක්ක මිලදී ගන්න පුළුවන්. තාම ශ්‍රී ලංකාවට මේ ස්මාර්ට්ෆෝන් එක ඇවිල්ලා නැහැ. ළඟදීම මේ ස්මාර්ට්ෆෝන් එක ශ්‍රී ලංකාවට එනවා. ඒ වගේම මේක මිලදී ගන්න අපිට කලර්ස් දෙකක් බලා ගන්න පුළුවන්. ඒ තමයි silver ඒ වගේම black කියන කලර්ස් දෙක. ඉතින් ඔයගොල්ලෝ මොනවද හිතන්නේ මේ Vivo Y19 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන? අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මගේ YouTube channel එකේ මම මේ වගේ වීඩියෝස් ගොඩක් කරලා දිනවා. ඒවත් බලන්න පුළුවන් පල්ලෙහෙන්. ඉතින් යාළුවනේ මේ වීඩියෝස් හොඳයි නම් අනිවාර්යෙන්ම like කරන්න. මගේ channel එක subscribe කරන්න. ඉතින් අදට ගිහිල්ලා එන්නම් මේ වගේම තවත් ස්මාර්ට්ෆෝන් review එකකින් ආයෙත් හම්බ වෙනකම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.